There was once a day that I would pray for you. I'd go and misbehave just so you'd notice too. Sneaking looks up and down from across the room. Damn, what a hell of a view. I feel good, you look great. I like you, I can't wait. A first time, a first date. You're so fine. අයිබෝවන් සියලුම දෙනා සාදරයෙන් පිළිගන්නවා මහේෂ් බුදුගහමුල්ල YouTube channel එකට. අපි අද වෙනදා වගේම පොඩි ටුවර් එකක් යන්න කියලා හදන්නේ. අපි අද යන්නේ ලංකාවේ පහුගිය දවස්වල කතාවට ලක්ුණ ටෙලිනාට්‍යක රූපගත කිරීම වලට ගිය ගම්මානකට තමයි අපි අද යන්නේ. අපි අද යන්නේ මීතිරිගල ප්‍රදේශයේ. මීතිරිගල ප්‍රදේශයේ සුන්දර ගම්මානයක් අපි වීඩියෝස් වලින් අපි දැක්කට අපි ගිහිල්ලා තිබුණේ නැහැ. අද අපි යන්නේ මීතිරිගල ගම්මානේ මැද්දෙන් ලස්සන දියපාරක් ගලනවා. ඒක පොඩි දියල්ලක් වගේ එකක්. ඒ පැත්තට තමයි අපි යන්නේ. මේ ලොකේෂන් එක ගැන පොඩි විස්තරයක් කිව්වොත් මේ ලොකේෂන් එක ප්‍රධාන කොළඹ නුවර පාර. කොළඹ නුවර පාරේ ඉඳලා කිලෝමීටර් 15ක් විතර දුරක් තමයි මේ තැනට එන්න ඕනේ. කොළඹ නුවර පාරෙන් ලංකාවේ ට්‍රැවල් කරන ගොඩක් කට්ටිය යනවා. ඒ යන කට්ටියට මෙතෙන්ට එන්න ලොකු වෙලාවක් ගත වෙන්නේ නැහැ. ඒක නිසා තමයි විශේෂයෙන්ම මේ තැනට යන්නේ. ලංකාවේ හැමෝටම මෙතෙන්ට ඇවිල්ලා මේ ගමේ ලස්සන සහ මේ ඇල්ලේ සුන්දරත්වය විඳගන්න එතන කොහොමද කියලා විස්තර ටික දෙන්න තමයි. එහෙනම් අපි යමු එතෙන්ට. මීතිරිගල ඇල්ල. Losing time, I'm fading fast. I just wanna make it last. Try to let go of the past. I close my eyes, embrace the blast. Sleepless nights and headaches stack. Restlessness to hell and back. What's my purpose? What do I grab? A slippery surface, a heart attack. Sometimes you just gotta believe. There's something that'll give you relief. There's something that'll have what you need. What you need. We're broken, it's tragic. We're not all elastic, but maybe there's magic. Believe you could have it, and I know of sadness, the anxious and panic. අපගේ ගමනාන්තයේ වූයේ මීතිරිගල ගම්මානේ බෝපාගම ඇල්ල. ගමන් ගන්නා මාර්ගය ටිකක් දුෂ්කර මාර්ගයක් වුවත් අප යතුරු පැතිවලින් ගමන් ගන්නා නිසා ඇල්ල පිහිට ඇති ස්ථානයේ ඉහළ ප්‍රදේශයකට ළඟා වීමට හැකි වුණා. නමුත් වාහනයකින් පැමිණෙනවා නම් ඇල්ල පාමුල පිහිටි පාලම අසලින් නවතින්න වෙනවා. අප දැන් ඇල්ල දිගේ ඉහළට ගමන් කරමින් ඉන්නේ. හරිම සුන්දර පරිසරයක් මෙන්ම කුඩා වනරොද මැද්දෙන් කන්දේ ඉහළින් ගලන දලධාරාවේ පහස ලැබුමින් ඉහළට ගමන් කිරීමට අපට හැකියාවක් ලැබුණා.
අපගේ ගමනාන්තය වූ බෝපාගම ඇල්ල දෙකේ ටිකක් ඉහළට ගමන් කළා. නැවුම් අත්දැකීමක් වූ එය අපගේ ජීවිතවලට නව ජීවයක් ලබා දුන්නා. ගමනේ අවසානයේ ළඟා වූ නිසා අප පෙර සූදානම් කරගත් ආහාරපාන ලබා ගන්න තීරණය කළා. ඔබත් මෙතනට පැමිණෙනවා නම් පරිසරයේ සුන්දරත්වය ආරක්ෂා වන ආකාරයෙන් පැමිණෙන්න කියලා ඉල්ලා සිටින අතරම අප සමග දිගටම රැඳී සිටින කියලාත් ඉල්ලා සිටිනවා. අපගේ channel එක subscribe කර මෙවැනි ලස්සන තවත් වීඩියෝ එකකින් හමු වෙන්න බලාපොරොත්තු තබමින් අප අද මෙම වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා.